Pera da ka mirin
සාධුකාරකම් දෙන්න කියලා. දැන් අපි සාමාන්‍ය කීසරයක් සාදු කියලා තුන් සැරයක්. තුන්වෙනි සා තුන් කියපුවම කොල්ලෝ ටික පටන් ගත්තා. තනනිනානනිනානා අර සින්දු මේක මොකද්ද කියලා තියෙනව නේද? අතේ මේකේ මොකදම? ඔය සින්දු මේක තියෙනවා. රැප්පේ රැප්පේ මේ කට්ටිය දන්නේ නැතිද? ආ මේ කට්ටිය නොදන්නල මේ රැප්ප කිව්ව කොහොමද නොවේ දෙයියනේ ගල් කිස්ස මේ වැල්ලවත් බුදුවා. ආ ඉතින් ඔය රැප්පේ මොකද්ද මංගල්ලේ ආපු අලුත් සිද්ධියක් මම මේ කියන්නේ. ආ ඉතින් ළමයි මම බලාගෙන ඉන්නේ මන්නම් කියන්නේ චකපගේ කියලා. පටන් ගන්න ඔය චකපගේ දෙනවා නතර වෙනවා. ඊළඟට අර දෙරේ ගහනවා නඩුට කුංගා. අර එක්ස්රේ කාඩ් එකකින් හදපු සයිඩ් ඩ්‍රම් එකකට ගහනවා. ඒ තාලෙට ආ ආ ආ වචන නැහැ. ආ මම බලාගෙන ඉන්නේ මරු වෙන්නේ. පටන් ගන්නවා චකපගේ දෙනවා නතර වෙනවා. බැරිම තැන මම ළඟට ගියා. පුතේ අනේ කියන්න බබ්බි ඉස්කෝලේ යන කාලේ ඔබ තිබුණේ නැහැ. ඔගොල්ලෝ ඉස්කෝලේ යනකොට රැප් තිබුණාද? කතා කරන්න මාව කන්න බලාගෙන ඉන්නේ. තිබුණේ නැහැ ඉතින් මල්ුවා මේ අනේ පුතේ අපි ඉස්කෝලේ කාලේ තිබුණේ නැහැ. ඔගොල්ලෝ කියන්න බලන්න අපිටත් එක අහගෙන ඉන්න. කියනකොට මේ ළමයි කියන සර් ඒක ඉංග්‍රීසියෙන් ඉතින් තේරෙන්නේ නැහැ. මේ ඒ කාලේ ඔය රැප් ගාපුවලු ඉංග්‍රීසියෙන් තිබුණේ. දැන් නම් සිංහලෙන් තියෙනවා. මල්ුවා ඔයාලට තේරෙන්නේ කොයිද? යුරෝපේ හරහා අමාගෙන එන උලම්පාරට සංස්කෘතික දෑවැ දිනනවා. ආ මම මේ ඊපරද ඇවිල්ලා ගියා. ඔය පැත්තේ රවම ඇවිල්ලා ගියා. මේ මේ වැල්ලවත්ත මේ පැත්තේ ආරගම එක දවසක් එක තැන මං ගියා එක කඩේකට තේ ගපොන්න කියලා ගියා මල්ල දෙන්න ගියා අපුරු මල්ල දෙන්න කොහමද නේද එක්කෙනෙක් මේ වටේ මුදුදා බදලානක තුප්පියෝනේ තුට්ටක් තියෙනවා එහෙම කට්ටිය ඉන්නවද නැද්ද කතා කරන්නේ ඉන්නවා අනිත් එක්කන අර මේ ග්‍රීස් ද මොනවාද දෙන්නේ ලම්මේ ඔතන ඉන්නවා ඔක්කොම ඉන්නවා ඒ කාලේ කොණ්ඩේ ගෙලිම ප්‍රුස් ගාලා උඩ වෙනවා. අර පැත්තේ මේ පැත්තේ ප්‍රුස් ගාලා උඩ මෙහෙම එහෙම එන්න. කාලේ මොකක් වගේද? ඈ? නෑ කොණ්ඩේ. ඈ? නෑ. කොණ්ඩේ මොකක් වගේද? එහෙම නෑ. ආ? මේ කොහොම බෑම් කෑවා කාලා දුක්කු කරලා තිබ්බා වගේ නෑ. ඈ? මේ මට මේ ඉස්සර මේ මේ මෙතුමා තමයි ඉස්සෙල්ලම ඔබ මතක් කරලා අපේ සංගීතඥය මතක් කරලා දුන්නේ හරියටම හරි උදාහරණේ මේ මේ තමුත්තේ ගමදී එක අම්මගෙන ඉන්නවනේ ඕක අපු කිටිය සූප් කරලා තිබ්බා වගේ නේද හරියට හරි දැන් මම කියන්නේ මේ කාන්තාවන්ට කරත් කාන්තාව කලේ දැන් කලේ කම් පෙත්තේ කරන්නේ දැන් මේ මල්ලිලා කොහෙද දැන් කතා කරන්නේ කාන්තාව hina වෙනවා වගේම කතා කරන්න ඕනේ නැත්තම් මේක ඉන්නේ නැහැ කාන්තාව කම්පෙත්තේ දාන්නේ මල්ලිලා කොහෙද දාන්නේ කම් කණේ උඩින් දානවා රාස් කුඩුවේ දානවා රාස් කුඩුවේ මැද දානවා මෙතන දානවා මෙතන දානවා ආ අන්තිමට තමයි මෙතන දාන්නේ ඇයි මේ මේ දානවා ඔය අපිට පේන්න දාගන්න දෙයක් නැහැ නොබෙන්න තෝයි කවර දාගන්න නැත්නම් අපිට කමන්නේ නැහැ අපිට මොකද ඉතින් බෙද කන්ත්‍රවත් ඉන්නකොට ඕන දාගන්න දාගත්ත දෙයක් මේ දැන් මේ මල්ලිලාගේ වැඩි කාන්තාවගේ වැඩි එහෙම ස්ටයිල් එනවද නැද්ද එනවා හිටපු ගමන් දිගට එනවද නැද්ද එනවා ඊළඟට 3 ක්වාටර් එනවා කතා කරන්නේ එනවා ඊළඟට හාෆ් වෙනවා ක්වාටර් වෙනවා ඇතුළ නැතිනවා විවිධ පේන අපි ඔය විවිධ පේන අදින කතාව කිව්වා මම දවසක් මීගම්මි වෙනස්ථානක මීගම්මි වෙනස්ථානකදී විවිධ පේන අදින කතාව කිව්වා කිව්වාම මගේ වෙනස්ථාන ඉවර වෙනකොට එක විද්‍යාල්පතුමියක් විශ්‍රාමික විද්‍යාපතිමියක් මිත්‍රියක් මිනිපිරියත් එක්ක ඇවිල්ලා තිබුණේ එයා ඇවිල්ලා මට ස්තුති කිව්වා සර් හරියට හරි ඔබතුමාගේ කතාව එදා කාන්තාවක් යටට රෙද්දක් ඇදලා යතුමක් ඇන්දේ අද මේ රෙද්ද අතින් නැතුව අතින් ඉන්න තමයි මේ විනිවිද පෙයින් ඇදගෙන යන්නේ කියලා ආ මෙන්න බලේ අපි දැන් කතා කර කර ඉන්නකොට එලිමාලි වැඩසටහන තිබ්බේ අර හරිචන්ද්‍ර විද්‍යාලේ මෙන්න බලේ අපි නැගී යනකොට කාන්තාව යන්න ගැඳේ පිටිපස්සට බෑග් එහෙම කුඩ එහෙම තියාගෙන සිංහල භාෂාවෙන් කියනවා දරුවන්ට කිරි දෙන්න තියෙන දෙතන වසා ගැනීම
දැන් එළදෙනට සනපුරුළු ඇදින්නේ මේ පැටවුන්ට කිරි දෙන්නද ලෝකෙට ප්‍රදර්ශනය කරනවා පැටවුන්ට කිරි දෙන්නේ දැන් මෙයා මේ කම්බේ කට්ටිය කොහොමද මේ වහන්නේ මේ මෙතන පොඩ්ඩක් අරගෙන මෙතන කට්ටක් දාලා මෙයා ඉන්න දිගේ මෙහෙම කරලා මෙතන කට්ටක් ගාලා මෙයා ඉන්න දිගේ දාලා මෙතන පොඩ්ඩක් පේන්න තියලා දැන් අලුත් ස්ටයිල් එක මෙතන පොඩ්ඩක් පේන්න තියලා ඈ දැන් ඒකට කැටේ පේන්න ඕන මේ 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 අලුත් එක ඉඳහම බලලා මඩ විතරයි තියෙන්නේ කියලා පාරේ ඉන්නේ උන්ට වෙන්න වෙන්න යනවා ඇයි බොරුද දැන් අලුත් ස්ටයිල් දැන් කට්ටිය මෙහෙම කරලා බලනවා දරුවා හින්න හැබැයි අම්මා වෙන්න කලින් කෙල්ල කාලේ හොඳ තැන්දා මේ ළමේ හම්බෙච්ච ගමන් මේක වෙන්න බලේ ඔක්කොම දිගේ අරගෙන එළියට දෙන්න යනවා අම්මට සුදුසුද එහෙම ඉන්න එක දරුවා දරුවෙක් ලැබිච්ච මොහොතින් අම්මා කෙනෙක් වෙනවද දරුවෝ ලැබිච්ච මොහොතින් අම්මා කෙනෙක් වෙනවද නෑ මතක තියාගන්න දරුවෙක් දරුවෝ ලැබුණට අම්මලා වෙන්න බෑ ඒ වගකීම ඉන්නවම කියන එක අම්මා දාව තියෙන්න ඕනේ ඒ උත්තරීතර ගුණාම තියෙන්න ඕනේ එහෙම නැතුව අම්මා කෙනෙක් වෙන්න බෑ එදා අර මම මේ නවත්වේ දරුවන්ගේ අර ට්‍රිප් එකේ කිස්තරේ කීතිය ඉඳලා නවත්වේ ඒ දරුවෝ එක ගීතයක්වත් ඉවර වෙනකන් ගායනා කරේ නැහැ එක ගීතයක්වත් සාමූහිකව ගායනා කරේ නැහැ මට මතක් වුණේ අපි පාසල් යන කාලේ ඔබ ඉස්සර යන ට්‍රිප් එකද සින්දු කිව්වද නැද්ද කියන්නේ සින්දු කිව්වා එහෙනම් අද මේ ශාලාව ජීවිතේට අමතක නොවන දවසක් වේවි විශ්ති ප්‍රාථමික විද්‍යාලයේ මේ ශාලාව ඔබට මම ආරාධනා කරනවා මාත් එක්ක ගායනා කරන්න එන්න අපේ කාලේ පැරණි ගීත අපි ඉස්කෝලේ යන කාලේ කියපු ගීත ටිකක් තාලෙට අපුඩියක් ගන්න ආයේ මේ වගේ ට්‍රිප් එකක් යන්න හම්බෙන්න මේ වගේ කණ්ඩායමක් එක්ක බලන්න Santa Mira
ಮೇದೆ ಕುಮ್ಮುದು ಮಲೆ ಸಿರಿಯ ಸಂದ ಕಾಂತಿಯ ದಿ ಸೌಮ್ಯ